අයිබෝවන් ටෙක්ටොනික්ස් DIY වෙත විසම සාධයෙන් පිළිගන්නවා ප්‍රක්ටිකල් ෆොටෝශොප් විඩියෝ සිරිස්සගේ තවත් විඩියෝ එකතවයි අයකු තුලා තියන්නේ අද අපිට කතා කරන්න තිනි ටූල්සල කොප් ටූල් එක මෙතන් කපන කොටන ටූල්ල ගැන ඇයට ඉස්සල්ල මට පොඩි දෙයක් කියන්න තියෙනවා එකත් කේරිවරල අපි ටූල් ගැන කතා කරු ඒ තමයි ඉමේජ් එක ඉමේජ් එක සයිස් එක ගැන අපිට ඉමජේ සයිස්සේ ගැන මට මුලදී කියන්න හම්බුන්න ඇතර මේක අවස්ථාවක් වෙන මන් දැන්තමයි අවස්ථාවේ මතුවනේ නිසාම මේක කියල දෙන්න එකම ඉමේජ් එකක් අපි ඕපන් කරගත්තාම ලක්කීම මේ මේජගේ සයිස අපිට බලාගන්න පුළුව ගෙන කොච්චර දිග පලක් මේකට තියෙනවත් මේ ග්‍රෙසලූෂණ එක මොකක්ද අන්න කියන විස්තරි ඉමේජ්ජකට ගියා ඉමේජ්ජික තියෙනවට ඉමේජ් සයිස් කියල එකක් ඕල්ට කන්ට්‍රෝල්ලයි ප්‍රෙස් කරන්න එතකොට වාට මේ ඉමේජ්ගේ ඩොකිමෙන්ට් එක ඔපන් කරගත් ඩොකිමෙන්ට් එක දිග පලල මොනවද කියලා බලාගන්න පුළුවද මේක මිනිමිට හයිසි මාස්ටම දිග එක සෙන්ටිමිටර හැටපාක් දිග සෙන්ටිමිට 52ක් පුස ඉමේජ් එකක් තකොට යට මේක ප්‍රින්ට් කරගන්න ඔන්න හම නෝමල් අපි දන්න ඇදිනිද ගෙවල් පාචි කරන පින්ටස් ගොඩක් කලාවට ඉංජි පින්ටස් මේකට රෙසලූෂන් එක 300 කියලගන්න ඔප්ටිම පොෆෝමස් පෙන්න්න රෙසලූෂන් එක ඉගෙන 300 රොඩා වැඩි කරා කියලා අපි කෙද ගන්න ඉංජි පින්ට එක කොලිටිය ලොකුට වෙනස්වෙන්ද ගොඩක් ලාට 300 තම මැක්සිමුම තියන්න බද මේක රෙසලූෂන් ප්‍රමාණ 72 මොකක්ද මේ රෙසලූෂන්ස් කියන්න රෙසලූෂන්ස් කියන්නේ අංගලකට තියෙන පික්සල් ගන්න මතක තියාගන්න මේ ඉමේජ් හැම එකක්ම හැදිලා තියෙන්නේ කලර් ඩොට් එකතු වෙලා අපිට මේක ඉමේජ් එකක් පෙන්න්නට මේක සූම් මවට් සූම් කරොත් හෙමට පෙනී මේක කලර් ඩොට්ස් ඔනවා මේක අරගන්නවා සූම් කරලමම් පෙන්න්න ඔයට තාම අපිට පාට පෙනවා අන්න වාට දැම් පේනවා ඇති කොටු කොටු තියෙනවා මෙන්න මේකට තම පික්සල් එකක් කියල ගැන්න තකොට මෙන්න මේ එක කොටුවක් පික්සල් එක අංගලකට කොටු 72ක් තියෙනවා කියනවා මේක තියෙන. දැන් ඔරිජිනල් ඉමේජ් එක මේක මම මොකද එඩිට් කරේ නෑ. එතකොට අඟලට කොටු 72යිලු මේක රෙසලූෂන් එක තියෙන්නේ. හැබැයි අඟලට කොටු 72ක රෙසලූෂන් එකක් තියෙනවා කියන්නේ ගොඩාක්ම ක්වොලිටි නෑ. මොකද ෆයිල් ඉමේජ් සයිස් එකත් එක්ක. දැන් මේ වගේ ෆයිල් එක රෙසලූෂන් එක පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන් නම් ඒක වාගේ print එකේ ක්වොලිටියට ගොඩක් ලොකු ඉෆෙක්ට් එකක් වෙනවා. ගොඩක් ලොකු ඉෆෙක්ට් එකක් කියන්නේ වට ඩොකියුමන්ට් සයිස් එක ලොකු කරගන්න පුළුවන්. හරි එතකොට දැන් ඉමේජ් එකට ගියා ඉමේජ් සයිස් ආයි ගියා ඔල්ට කන්ට්‍රෝල් ආයි දැන් මම මේ රෙසලූෂන් එක 72 තියදී ඔයාලට මෙතන උඩදී බලා ගන්න පුළුවන් ඩොකියුමන්ට් එක දැන් සයිස් එක මේ තියෙන ඩොකියුමන්ට් එකේ සයිස් එක මෙගාබයිට් 7.9 දැන් මම රෙසලූෂන් එක වැඩි කරනවා ඒ කියන්නේ මට අංගලකට තියෙන පික්සල් ගාන වැඩි කරන්න ඕන මම මේක දානවා 300 කියලා අන්න බලන්න එතකොට ඔයාලට ෆයිල් සයිස් එක මෙගාබයිට් 137ක් දක්වා වැඩි වුණා සෑහෙන ලොකු ප්‍රමාණයක් වැඩි වුණා. එතකොට අනවශ්‍ය ලෙස මේ වගේ රෙසලූෂන් එක වැඩි කරලා වැඩක් නැහැ. ඔයාලට ඩිමාන්ඩ් එකක් නැත්නම් ඒ කියන්නේ ලොකු වැඩක් එහෙම අවස්ථාවක් නැත්නම් නෝමල් 72 එහෙම නැත්නම් 150 වගේ රෙසලූෂන් එකක් පාවිච්චි කරන්න. print කරලා බලන්න පුළුවන්. print කරලා බලුවම ඔයාලට මේ දෙකේ වෙනස පෙනේ. හරි දැන් මේක රෙසලූෂන් එක 300 දාලා මම ඕකේ කරනවා. constraint proportions කියන ඒවා මේවා ඔක්කොම වෙනස් කරන්න එපා. මොකද මේ ડોකියුමන්ට් එකේ size එක හැදෙනකොට එනේවා ටික මේවා වෙනස් නොකර ඔය විදිහටම තියන්න. ඊපස්සේ ඔයා ඕකේ කරන්න. ඕකේ කරගුවම ඔයාලට පේනවා මෙන්න ලොකුවට මේක ඔටෝමැටික්ම රිසයිස් වුණා. එහෙම නැත්නම් ඈත් වෙලා පේන්න පටන් ගත්තා. දැන් මම control minus එක ගාලා ආයි මේක zoom out කරනවා. හැබැයි මේ ඉමේජ් එකයි කලින් ඉමේජ් එකේ කිසිම වෙනසක් අපිට පේන්නේ නැහැ. මොකද්ද එතකොට වෙනස් වුනේ? අන්න එතකොට වෙනස තමයි මෙන්න දැන් අපි ඒක zoom කරලා බලමු. මොකද මේක අපේ ඔරිජිනල් ඉමේජ් එක. ඔරිජිනල් ඉමේජ් එක තමයි මේ තියෙන්නේ. දැන් තමයි මේක පටන් ගත්තේ පික්සල් පේන්න. ඔරිජිනල් ඉමේජ් එකේ තියෙන කලර් පික්සල්ස් ගාන වෙනස් වෙන්නේ නැහැ. 72යි කියලා කිව්වොත් මේක ෆොටෝ එක අරන් තියෙන 72 ඉන්න 72 තමයි තියෙන්නේ. ඒතකොට අපි මේක 300 කරා කියලා මේ කොටු ප්‍රමාණය වැඩි වෙනවා එක නෙමෙයි වෙන්නේ. ඒ කොටුවකට තියෙන සයිස් එක වැඩි වෙන එක තමයි වෙන්නේ. ඒ කියන්නේ කොටුවක් නියෝජනය කරන සයිස් එක වැඩි වෙන එක තමයි වෙන්නේ. ඒකයි මේ ඩොකියුමන්ට් එක ලොකු වෙන්නේ. හිතන්නකෝ දැන් මම 300 කියලා දුන්නා කියලා. 300 දුන්නාම එයා අර 72 තියෙන කොටුවේ 300ක් තිබුණා නම් කොහොමද එන්නේ කියලා තීරණය කරලා අන්න ඒ ගානට ඒ තියෙන තනි පික්සල් එක ඈඩ් කරනවා. හිතන්නකෝ අපි හිතමු නිකන් මේක මේ විදිහට වෙනවා කියලා කියන්න බෑ. මම මේ නිකන් උදාහරණයක් කියන්නේ. දැන් පික්සල් 72ක් තියෙනවා කිව්වනේ. ඒතර 72 තියෙන පික්සල් එකේ එක පික්සල් එක ප්‍රමාණය තියෙනවානේ. ඒතර ඒ ප්‍රමාණය තියෙද්දි 300ක් තිබ්බනම් කොහොමද එන්නේ ડોකියුමන්ට් එකේ සයිස් එක කියලා මෙයා තීරණය කරනවා. අන්නේ තීරණය කරලා ඒ ගානට ඉමේජ් එක ස්ට්‍රෙච් කරනවා. ඇදිනවා. ඇදෙනවා කියන්නේ constant proportions ඇතුව proportion එක ඇතුව දිග පළල height වෙනස් වෙලා ඇදෙනවා. ඒ ඇදුනට පස්සේ
ඒ ඇදිච්ච එකකින් අර පික්සල් එක තියෙන ප්‍රමාණය පික්සල් ගාන වැඩි වුණේ නැහැ. මොකද වෙන්නේ? ඒ ගානට පික්සල් එක ලොකු කරලා පෙන්නනවා. එතකොට ඉමේජ් එකේ ඩොකියුමන්ට් එක ගොඩක් ලොකු වෙනවා. ඉමේජ් එකේ ක්වොලිටි වෙනසක් වෙන්නේ නැහැ. පොඩි වෙනසක් වඩා දකින්න පුළුවන් ක්ලැරිටි එකේ. නමුත් ඇත්තම කියනවා නම් එතනදී වෙන්නේ ඉමේජ් එක. නැත්නම් ඔයාගේ ඩොකියුමන්ට් එකේ සයිස් එක ලොකු වෙන එක විතරයි. නැත්නම් ඔයාගේ ඔරිජිනල් ඉමේජ් එකේ තියෙන එක සුපර් ක්වොලිටි කරන්න බෑ වට රෙසලූෂන් එක විතරක් වෙනස් කරලා. අන්න ඒකයි මතක තියාගන්න ඕනේ. ඉමේජ් එක සයිස් එකට ආයි ගියා රෙසලූෂන් එක අන්න ඒක තමයි තියෙන්නේ. දැන් අපි මේක 300 තියලා තියාගමු. ඒක අපිට normal machine එකකදී printer එකකදී print කරනකොට හොඳටම හොඳයි. document size එකත් ගොඩක් වට ලොකු වෙලා තියෙනවා. ඒකින්ද ඒකේ ගැටලුවකුත් නැහැ. හරි. resolution ගැන ඔන්න ඔක තමයි කියන්න තියෙන්නේ. ඒකට ඔයා මොන හරි අලුතින් document එකක් open කරගත්තත් ඔයාගේ requirement එක අනුව දැන් හිතන්නකෝ සමහර වෙලාවට අපි digital printer එක print කරනවා නම් ඒ කියන්නේ ලොකු flex printer එක banner එක print කරනවා නම් අපිට ඕන නම් තව ටිකක් resolution වැඩි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට flex එක වගේ print කරනවා නම් resolution එක අඩුවෙන් තමයි print කරන්නේ. ඒ කියන්නේ 300ක resolution එකක් එයාට ඕනේ. එයාට සමානලාවට 72 කියන එකත් ඉතා හොඳ resolution එකක් වෙන්න පුළුවන්. ඒක මම ඉදිරියේදී ඔයාලට උදාහරණත් එක්ක පෙන්නන්නම්. ඔන්න ඔක තමයි image size ගැන මට කියන්න ඕනුනේ. ඒකත් මේ අවස්ථාවේම එක කියලා හිටියා. හරි. ඊළඟට දැන් අපිට තියෙන ප්‍රශ්නේ crop කරන්න ඕනේ. දැන් හිතන්න මේ වගේ image එකක් ගත්තා. ඒක තමයි අපි ඊළඟ tool එක. selection tool ටික ඔක්කොම අපි කතා කරා. අද කතා කරන්නේ crop tool එක. crop කියන tool එක select කරගන්න. select කරගත්තාම ඔයාලට පේනවා උඩ අර option bar එක. කලින් කිව්ව option bar එක පෙන්නනවා. එතකොට මේකේ තියෙනවා options එක එක. ඔයාලට මේක aspect ratio හදන්න පුළුවන්. crop වෙන්න පුළුවන් කොහොමද 2 3 5 7 4 3 6 9 16 9 මේ වගේ presets තියෙනවා. දැන් මම ඒක එහෙම දාන්නේ මට ඕන දේ කපන්න. එතකොට selection crop tool එක select කරාම ඔයාලට අන්න crop කරන්න පුළුවන් area icons ටිකක් වටේ එනවා. දැන් ඔයාලට මේකෙන් එහාට මෙහාට කරලා crop කරන්න. ඒ කියන්නේ මේ කොට කරන්න ඕනේ. දැන් මට මේ මල විතරක් ගන්න ඕනේ හිතන්නකෝ. මම මල ගාවට ගන්න මම හතර පැත්තෙම අඩු කරනවා. මෙන්න මේ තැන් වලට ගිහිල්ලා මෙහෙම කරගන්න පුළුවන්. මේ ඔටෝ crop එක එනකොට. එතකොට දැන් මම මේක හරිය ඔබන්න පුළුවන් නැත්නම් end එක ඔබන්න. එතකොට එයා ඔන්න ඔය විදිහට select වෙනවා. හරි. ඊළඟට මම දැන් ආයෙ alt control delete ගාලා back ආවා. දැන් එහෙම නැතුව මේ drop එක නැතුව ඔයාට නිකන් මලම select කරන්න ඕන. ඔයාට පුළුවන් crop tool එකේ ඉන්නකොට ඇවිල්ලා අර අපි marquee tool එකේ select කරා වගේ මෙන්න මේ විදිහට මැද අවශ්‍ය selection එක දාන්න. මල height select වුණ නැත්නම් අර මම කිව්වා වගේ space bar එක ඔබන්න. space bar එකෙන් ගිහුවම ඔයාට selection එක එහා මෙහා කරන්න පුළුවන්. තමන්ට අවශ්‍ය පරිදි එහාට මෙහාට කරලා selection එක හරියට දාගන්න. දාලා අතාරින්න. එතකොට අන්න එයා ඒ ගානට crop කරන්න අහනවා. ඊට පස්සේ enter කරන්න crop වෙනවා. හරි. දැන් මේකේ වැදගත් දෙයක් තියෙනවා. දැන් මේක crop කරාට පස්සේ දැන් ඔයාට ඕනේ වුණොත් එහෙම ආයි මොකක් හරි image එක හදන් යනකොට මේ crop එකේ තැන වැරදි මට crop එක තව උඩට ගන්න ඕනේ කියලා. එතකොට ඒ කියන්නේ මෙතන නෙමෙයි මලේ උඩ හරියකින් තව කැපෙන්න ඕනේ කියලා. මේකෙදි මේ වැඩි කරන්න බැරි වෙනවා. මොකද ඔයා දැන්ටම crop කරලා ඒකට වටේ තිබිච්ච image එකේ කැලේ ටික අයින් කරලා ඉවරයි. අන්න ඒකට option එකක් තියෙනවා. ඒ තමයි ඔයා crop කරනකොට මතක තියාගන්න මේ delete cropped pixels කියන එක අයින් කරන්න. එතකොට මොකද කරන්නේ? ඔයා crop එකක් කරනවා නම් දැන් ඔන්න අපි තු මේ කැලේ crop කරනවා කියලා. ඔන්න crop එක ඔයා enter කරා. enter කරාම දැන් වටේ මුකුත් නැහැ. හරිද? හැබැයි ඒවට දැන් crop එකේ පොඩි වෙනසක් ආයි කරන්න ඕනේ. තව උඩ කැලලක් ඇඩ් කරගන්න ඕනේ හිතන්නකෝ. දැන් ඔයා මේක උඩට drag කරොත් අන්න ඔයාට ඔරිජිනල් image එක යටින් පේනවා. එතකොට ඔයාට crop එකේ කරපු නැති හරියක් වුණත් ආයි crop කරගන්න පුළුවන්. හිතන්න මට දැන් මේ පැත්තේ අයිනේ ටික ගන්න ඕන කියලා පොඩ්ඩක්. ඔන්නනේ මට මේක ගන්න පුළුවන්. හැබැයි මේ ඔප්ෂන් එක අපිට හම්බෙන්නේ අපි delete crop pixel කියන එක අන්ටික් කරලා තිබුණොත් විතරයි. නැත්තම් එයා ඔරිජිනල් එකම වටේ තියෙන පික්සල් ටික මකලම දානවා. අන්න ඒක වැදගත්ම පොයින්ට් එකක් මතක තියාගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔක තමයි crop tool එකේදී අපිට කතා කරන්න තියෙන්නේ. තව මම ෆයිල් එකක් ඕපන් කරගන්නම්. ඔයාලට පොඩ්ඩක් තව විස්තරයක් පෙන්නන්න. අපිට crop කරද්දී size එකක් දීලත් crop කරන්න පුළුවන්. අපි හිතමු අඟල් 4 කියලා. අඟල් 4යි අඟල් 6යි කියලා. 4යි 6යි. අන්න 4යි 6ට යා crop වෙන්න automatic bar එක පෙන්නනවා. එතකොට අපිට ඒක ඇදලා අරගෙන කොයි හරියද මේකට ඕනේ කියලා select කරන්න පුළුවන්. එක්කවර image එක drag කරන්න පුළුවන් නැත්නම් ඔයාලට selection එක drag කරන්න පුළුවන් අර විදිහට. තේරුණා නේ?
හරි ලේසි මේක කරන විදිය. ඊට පස්සේ enter එක press කරාම මේ අදාළ විදිහට ඒක වෙනස් වෙනවා. delete copy pixel delete copy pixel එක අයින් කරලා තිබ්බනම් අන්ටික් කරලා තිබ්බනම් ඔයාලට ඕන ලාවක ආයි මේක වෙනස් කරගන්නත් පුළුවන්. වීඩියෝ ඇදලා හදා ගන්න පුළුවන්. හරි ඊළඟට මට ඔකට කියන්න දෙයක් තියෙනවා. දැන් මේකේ තවත් එකක් තමයි වැදගත්ම දේ. දැන් හිතන්න ඔයාලට තියෙනවා තව ඉමේජ් එකක් අපි ඕපන් කරලා බලමු. මේකේ හිතමුකෝ දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන පොඩි ඇලයක් තියෙනවා. අපිට ඕනේ මෙන්න මේක කෙලින් කරගන්න. මෙන්න මේ කියන ඇන්ගල් වෙලා ෆොටෝ එක වැදිලා තියෙන්නේ. මට මේව කෙලින් කරගන්න ඕනේ. එතන මොකද කරන්නේ? crop එකේදී මට ඔප්ෂන් එකක් තියෙනවා මෙතන straighten කියලා. මෙන්න මේ straighten කියන එක ක්ලික් කරන්න. මේක මේ අලුත් OS වල විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කෙලින් තිරස් අතට හැදෙන්න ඕන ඔබ්ජෙක්ට් එක හොයලා බලලා ඒක දිගේ ඉරක් අඳින්න ඕන එකක්. එක දණක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අදින්න. වෙලා අතාරින්න. අන්න එතකොට එයා ඒ ලයින් එක කිලින් වෙන්නේ ඉමේජ් එක හරවලා දෙනවා. තේරුණා නේද? එතකොට එයා ඒ පාර කිලින් වෙන්නේ ඒක හරවලා දුන්නා අපිට. එතන මේකත් ඔයත් එක්කම ඉගෙන ගන්න පුළුවන් එකක්. හරිම ලේසි. Photoshop scenes එක version එක අලුත් වෙන තව තව options අවිල්ල තියෙනවා. දැන් 2020 එකේ මීටත් වඩා ලොකු options තියෙනවා. නමුත් මේක මේ C6 එකට ආපු option එකක්. එතනින් පස්සේ අලුත් ඒවා ඔක්කොට මේක තියෙනවා. එතකොට මෙන්න මේක තමයි crop tool එකකින් කරන්නේ. අපිට ඕන size එකට crop කරගන්න එක තමයි ඒකෙදි කරන්න. අනවශ්‍ය දේවල් අයින් කරලා අවශ්‍ය කැලේ විතරක් crop කරලා ගන්න එක. එතකොට ඕක තමයි crop tool එකේදී වෙන්නේ. ඔයාලට මම images ගැනත් කිව්වා. image එකේ document එකේ කොහොමද මේ resolution එකේ සම්බන්ධ ගැටලුව. resolution කියන්නේ මොකක්ද? ඒක ඇත්තටම ප්‍රයෝජනවත්ද මොකක්ද එකකින් වෙන්නේ කියන කරුත් මේත් එක්කම කිව්වා. එතකොට අපේ සිලෙක්ෂන් tool ටික ඉවරයි. crop tool එකත් ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ අපි ඊළඟ වීඩියෝ එකේදී අයට.ප එක කියන්නේ මොකක්ද? ඒකෙන් කරන්න මොනවද කියලාත් කතා කරමු. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් තාමත් සබස්ක්‍රයිබ් කරන්න මතක ඇතුව නොටිෆිකේෂන් බෙල් එකක් ක්ලික් කරන්න. එතකොට මගේ Photoshop editing වල ඊළඟ වීඩියෝ එකක් අප්ලෝඩ් වුණාම ඔයාලට ඒක බලන්න පුළුවන්. මුල වීඩියෝ ටික බැලුවේ නැත්නම් පල්ලෙහා ලින්ක්ස් ටික දාලා තියෙනවා. එහෙම නැත්නම් උඩ මෙතන වැටෙන ප්ලේලිස්ට් එකකින් උඩට බලන්න පුළුවන්. ඊළඟ ටිකත් බලන්න. වීඩියෝ වල වෙලාව පොඩ්ඩක් දික් වෙන්න පුළුවන්. ඒකට මේ ටූල් වල තියෙන විස්තර ප්‍රැක්ටිකලි එවෙලෙම කරලා පෙන්නන්න ඕන නිසා ඔයාලට තේරෙනවා නම් ෆාස්ට් ෆෝවර්ඩ් කරලා ඒ ටික බලා ගන්න. එහෙම නැත්නම් අනිවාර්යෙන් වීඩියෝ එකට මුල සිට අගට එකතු වෙලා බලන්න. එතකොට ගොඩක් තියෙන ප්‍රශ්න විසඳගන්න පුළුවන් වෙයි. හරි. එහෙනම් අදට වීඩියෝ එක අවසానයි. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.